ආයිබෝවන් කියලා පිළිගන්නවා හැම දිනෙකම ආසියානු රටවල් අතරින් ඉතාමත්ම සාර්ථක රාජ්‍යයක් විදිහට මැලේසියාව හඳුන්වන්න පුළුවන්. කලාපයේ අනිකුත් රටවලට සාපේක්ෂව එහි ඉහළ සංවර්ධනයක් මෙන්ම ආර්ථිකයක් පවතිනවා. මැලේසියාව ශ්‍රී ලාංකිකයන්ට ඊවීසා මගින් සංචාරය කරන්න පුළුවන් ඉතාමත්ම අඩු වියදම් සහිත රාජ්‍යයක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඒ නිසා ඒ ශ්‍රී ලාංකිකයන් අතර සංචාරයට මෙන්ම රැකියාව සඳහාත් ඉතාමත්ම ජනප්‍රියයි. මේ වීඩියෝවෙන් මැලේසියාව පිළිබඳ ඔබට වැදගත් සියලුම දේවල් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම විදේශ රටවල් සහ රැකියාව පිළිබඳ දැනගන්න කැමැත්තෙන් ඉන්න අපේ අලුත් යාළුවන්ට subscribe කරලා එකතු වෙන්න කියලා පුංචි මතක් කිරීමක් කරන ගමන් වීඩියෝව ආරම්භ කරමු. පිහිටීම අනුව මැලේසියාව අග්නිදිගාසියාන් රටක් විදියට හඳුන්වන්න පුළුවන්. වර්ග කිලෝමීටර් 329,000ක් වන මැලේසියානු භූමිය ප්‍රධාන කොටස් දෙකකට බෙදී තිබෙනවා. එහි එක් කොටසක් ආසියානු මහද්වීපයට සම්බන්ධව තායිලන්තයට මායිම්ව පිහිටා තිබෙනවා. එම ප්‍රදේශය වඩාත් ජනාකීර්ණ වන අතර මැලේසියාවේ අගනුවර වන ක්වාලාලම්පූර් නගරයේ පිහිටා තිබෙන්නේ එම කොටස තුලයි. නමුත් මැලේසියානු භූමියේ විශාලම කොටස ලෝකයේ තුන්වෙනි විශාලම දූපත ලෙසින් සැලකෙන බෝනියෝ දූපත තුල පිහිටා තිබෙනවා. එය නැගෙනහිර මැලේසියාව ලෙසින්ද හඳුන්වන්න පුළුවන්. එම දූපතේ මැලේසියාවට මායිම්ව ඉන්දුනීසියාවේ කොටසක් සහ බ්‍රූනායි නැමැති කුඩා රාජ්‍ය පිහිටා තිබෙනවා. නැගෙනහිර මැලේසියාව ලෝකයේ වඩාත්ම ජෛව විවිධත්වයක් ඇති කලාපයක් ලෙසින් හඳුන්වන්න පුළුවන්. මිලියන් 2.8ක් තරම් ඉතාමත්ම අඩු ජනගහනයක් සිටින එම කලාපය වැඩි වශයෙන් ආවරණය වෙලා තියෙන වැසි වනාන්තරවලින්. ඒ වගේම මැලේසියාවේ ප්‍රාන්ත 13න් ප්‍රාන්ත 2ක් සහ එක් ෆෙඩරල් දිස්ත්‍රික්කයක් බෝනියෝ දූපතේ පිහිටා තිබෙනවා. එම දූපතේ වැඩි වශයෙන් තෙල් සහ ගෑස් පවතින බවට වාර්තා වෙනවා. නමුත් එහි වැසියන්ගේ ආර්ථික මට්ටම් පවතින්නේ මැලේසියාවේ අනිත් කලාපවලට සාපේක්ෂව ඉතාමත්ම අඩුවෙන්. මැලේසියාවේ සම්පූර්ණ ජනගහනය 2021 වර්ෂයේ වෙද්දී මිලියන් 32.37ක් වෙනවා. එම ජනගහනයෙන් 68.8% මැලේසියන් ජාතිකයන් වන අතර 22.6% චයිනිස් ජාතිකයන් වෙනවා. ඊට අමතරව 6.8% ඉන්දීයන් සහ 1% වෙනත් ජාතීන් ජීවත් වෙනවා. මැලේසියා ජනගහනයෙන් වැඩි පිරිසක් අදහන ආගම විදියට ඉස්ලාම් හඳුන්වන්න පුළුවන්. එම ප්‍රතිශතය 61.3%ක් වෙනවා. ඊට අමතරව 19.8% බුද්ධාගම අදහන අතර 9.2% ක්‍රිස්තියානි සහ 6.3% හින්දු ආගම් අදහනවා. නිල භාෂාව මැලේ භාෂාව වන අතර පිළිගත් දෙවන භාෂාවක් විදියට ඉංග්‍රීසි හඳුන්වන්න පුළුවන්. අගනුවර සහ විශාලම නගරය ලෙසින් සැලකෙන්නේ ක්වාලාලම්පූර් නගරය. එම නගරය තුළ මිලියන 1.8 ජනගහනයක් ජීවත් වෙනවා. එම අගනුවර ලෝක මට්ටමේ අටිතල පහසුකම් ඇති ඉතාමත්ම ආකර්ෂණීය නගරයක් විදියට හඳුන්වන්න පුළුවන්. ඒ හේතුව නිසා එය විශාල වශයෙන් සංචාරක ආකර්ෂණයේ දිනාගත් නගරයක් ලෙසින් සැලකෙනවා. ඒ වගේම ක්වාලාලම්පූර් නගරය ලෝකයේ ආරක්ෂිතම අගනුවර ලයිස්තුවේ 35 වෙනි ස්ථානය හිමි කරගෙන තිබෙනවා. නමුත් එම නගරය තුළ සොරකම් කිරීම, පිට් පොකට් ගැසීම් වැනි සුළු අපරාධ විශාල වශයෙන් සිදුවන බවට වාර්තා වෙනවා. මැලේසියාවේ ආර්ථිකය පිළිබඳ දැන් සොයා බලමු. ලෝක බැංකුව විසින් මැලේසියාව වර්ගීකරණය කරන්නේ ඉහළ මධ්‍යම ආදායම් ලබන රටක් විදියට. සාමාන්‍යයෙන් ලෝක බැංකුවෙන් ඉහළ ආදායම් ලබන රටවල් විදියට හඳුන්වන්නේ ඒක පුද්ගල ආදායම ඇමරිකන් ඩොලර් 12,536ට වැඩි රටවල්. නමුත් මැලේසියාවේ ඒක පුද්ගල ආදායම තවමත් ඇමරිකන් ඩොලර් 10,401ක් පමණයි. එහි වාර්ෂික දල්දේශීය නිෂ්පාදනය 2020 වර්ෂයේ වෙද්දී ඇමරිකන් ඩොලර් බිලියන් 336.7ක් වෙනවා. ඒ අනුව මැලේසියාව අග්නිදිගාසියාවේ 4 වෙනි සහ ලෝකයේ 36 වෙනි විශාලම ආර්ථිකයට හිමිකම් කියනවා. මැලේසියාවේ ආර්ථිකයට ප්‍රධාන වශයෙන්ම දායකත්වය දක්වන සාධක දෙක විදියට තෙල් සහ ගෑස් හඳුන්වන්න පුළුවන්. ඒ අනුව තෙල් සහ ගෑස් මගින් මැලේසියාවේ රාජ්‍ය ආදායමෙන් 35%කට වැඩි ප්‍රමාණයක් උපයන බවට වාර්තා වෙනවා. ඊට අමතරව එහි ප්‍රධාන නිෂ්පාදන විදියට රබර්, ඉලෙක්ට්‍රොනික උපකරණ, මෝටර් රථ, රසායන ද්‍රව්‍ය, ඛනිජ තෙල් සහ දැවාශ්‍රිත නිෂ්පාදන හඳුන්වන්න පුළුවන්. මැලේසියාවේ භාවිතාවන මුදල් ඒකකය රිංගට් නමින් හඳුන්වනවා. මැලේසියානු රිංගට් එකක් මේ වීඩියෝ කරන මොහොත වෙද්දී ශ්‍රී ලංකන් රුපියල් 48.44ක් වෙනවා. එහි වැඩි වශයෙන් පවතින රැකියා ලෙසින් වාර්තා වෙන්නේ තොරතුරු තාක්ෂණය, ඉංජිනේරු, සංචාරකාංශයේ අලවිකරණය සහ බැංකු ක්ෂේත්‍රයයි. මැලේසියාවේ ස්ථිර පදිංචිය සහ පුරවැසිභාවය පිළිබඳ දැන් සොයා බලමු. මැලේසියාවේ ස්ථිර පදිංචිය ලබා ගැනීමට වසර 5ක නීතියානුකූල පදිංචියක් අවශ්‍යයි. නමුත් එහි පුරවැසිභාවය ලබා ගැනීම ඉතාමත්ම අමාරු කාර්යයක් විදියට හඳුන්වන්න පුළුවන්. මැලේසියාවේ පුරවැසිභාවය ලබා ගැනීමට වසර 12ක පදිංචියක් අවශ්‍යයි.
ඒ වගේම එම වසර 12න් වසර 10කට වැඩි කාලයක් මැලේසියාවේ ජීවත්ව සිටිය යුතුයි. ඊට අමතරව මැලේ භාෂාව පිළිබඳ ප්‍රමාණවත් දැනුමක් අවශ්‍ය වෙනවා. මැලේසියාවේ පාස්පෝර්ට් එක ජපාන්, කොරියා සහ සිංගප්පූරු පාස්පෝර්ට් එක හැරුණු විට ආසියාවේ බලවත්ම පාස්පෝර්ට් එක විදිහට හඳුන්වන්න පුළුවන්. එමගින් වීසා ගැටලුවක් නොමැතිව රටවල් 179කට සංචාරය කරන්න හැකියාව පවතිනවා. ඒ වගේම ශ්‍රී ලාංකිකයන්ට ඊ-වීසා යටතේ සංචාරය කරන්න පුළුවන් රටක් විදිහට මැලේසියාව හඳුන්වන්න පුළුවන්. ඒ අනුව මැලේසියාවට ඔබට ඔන්ලයින් මගින් තනිව වීසා ආයදුම් කරන්න හැකියාව පවතිනවා. එම වීසාව දින 90ක් සඳහා වළංගු වන අතර උපරිම දින 30ක් එමගින් මැලේසියාවේ රැඳී සිටින්න පුළුවන්. සාමාන්‍යයෙන් මැලේසියාවේ සංචාරක වීසාවක් ඒජන්සියක් මගින් ආයදුම් කිරීමට රුපියල් 6500ක් 10000ක් අතර මුදලක් වැය වෙනවා. ඉදිරියටත් මෙවැනිම රටක් පිළිබඳ වටිනා වීඩියෝකින් හමුවන බලාපොරොත්තුවෙන් අදට සමුගන්නම්. සුබ දවසක් හැම දිනෙකටම.